දවසක් යාළුවනේ ඔයගොල්ලෝ සියලුම දෙනාව SL Bonn Academy YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලට මගේ YouTube channel එකේ මේ පහළින් ඔය කට්ටියට බලා ගන්න තියෙනවා වගේ videos මගේ channel එකේ ඔය කට්ටියට බලන්න පුළුවන්. මේ වගේ videos ඔයා දිගටම නරඹන්න කැමති නම් මේ ඇහැයින් තියෙන රතු පාට subscribe button එක click කරලා ඊටත් එහෙන් තියෙන bell icon එක all කරගන්න යාළුවනේ. එතකොට මම YouTube එකට මේ වගේ අලුත් video එක upload කරපු ගමන් ඔයාලා ළඟට ඔයාගේ mobile එකට notification එක මාර්ගයෙන් මගේ අලුත් වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. හොඳයි යාළුවනේ ඉතින් මේ පහලින් කතා කරලා තියෙනවා වගේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මම Windows 10 download කරගන්න ISO file එක download කරගන්න වීඩියෝ එකක් කරා. ඔය කට්ටිය එක බලන්න ඇති. බැලුවේ නැත්නම් ඒකත් බලලා ඉන්න. ඒ වීඩියෝ එකේදී මම කතා කරා ඒ ISO file එක download කරගෙන කොහොමද ඊළඟ වීඩියෝ එකේදී ඒ කියන්නේ දැන් මේ අද කතා කරන්න යන වීඩියෝ එකෙන් පෙන් එකට මේ Windows ISO ෆයිල් එක boot system එකට හදාගන්න විදිය ගැන අපේ pendrive එක. ඉතින් අද කතා කරන්නේ ඒ ගැන යාළුවනේ. මොකක්ද අද කතා කරන්නේ? pendrive එකකට කොහොමද Windows ISO ෆයිල් එක boot system එකට අපේ pendrive එක හදාගන්න විදිය ගැන තමයි. ඉතින් ඔයාගේ web browser එක මේ විදියට open කරගෙන මේකේ යාළුවනේ අපිට තියෙන පොඩි software එකක් download කරගන්න ඕනේ. ලොකු ගාණක් නැහැ. power ISO කියලා ඔය කට්ටිය search bar එකේ මේ විදියට search කරගන්න මුලින්ම ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් දෙවෙනියට තියෙන link එක යාළුවනේ මේ මම දැන් ඔය කට්ටියට පෙන්නන දෙවෙනියට තියෙන link එක ඔය කට්ටිය හරියට බලලා link එකෙන් යන්න මේ විදියට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙන්නේ මෙතන යාළුවනේ මේ වගේ පහලින් පොඩි විස්තරයක් දාලා තියෙනවා ඔය කට්ටිය එකත් බලන්න මෙතන download now කියලා බටන් එකක් තියෙනවා මේක උඩ ඔය කට්ටිය එකපාරක් ක්ලික් කරන්න යාළුවනේ හොඳයි මේ විදිහට මෙතෙන් ආවට පස්සේ යාළුවනේ ඔය කට්ටියට බලා ගන්න පුළුවන් 32 bit 64 bit කියලා ඔයාගේ PC එකට ගැලපෙන එක ඔය කට්ටිය මේ විදිහට download කරගන්න පොඩි MB ප්‍රමාණයක් තියෙන්නේ ලොකු ගාණක් නෑ යන්නේ කිලෝබයිට් ගාණක් වගේ මේ විදිහට download වුණා යාළුවනේ මගේ එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පොඩි ඊතලයක් තියෙනවා මේක උඩ ක්ලික් කරලා පළවෙනිට තියෙන open කියලා open කියන එක දෙන්න ඊට පස්සේ ඔයාලට මේ වගේ මැසේජ් ඒ කියන්නේ ඔයාලට ඒ notification එකක් වගේ yes කරන්න ඒක yes කරාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙන්නේ මේක යාළුවනේ I agree කියන එක ඔය කට්ටිය මුලින්ම දෙන්න ඊට පස්සේ ඔයාලට මේක install කරන්න ඕන ෆෝල්ඩර් එකක් තියෙනවා මේක සිලෙක්ට් කරලා දෙන්න මම මේකේ auto select කරලා තියෙන එක දීලා මේක මේ විදිහට install කරගන්නවා හරි ඊට පස්සේ මම ආයෙ මෙතෙන් next කරලා මෙතන වෙනස් කරන්න එපා මොනවත් ඔයා එහෙම මේක close කරලා දාන්න ඔයාලට බලා ගන්න පුළුවන් එතකොට power ISO file එක software එක මේ විදිහට install වෙලා තියෙනවා මේ වගේ web එකකට ආයෙ load වුණොත් ඒක close කරලා දාන්න හරි මේ තියන්නේ අපි දැන් install කරගත්ත software එක මේක උඩ යාළුවනේ මේ විදිහට open කරගන්න ඔයාගේ software එක ඊට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ওই software එකේ තියෙන්නේ මේ මෙතන යාළුවනේ තියෙනවා ඔයා trial version කියලා පොඩි තප්පර ගානක් ගියාම මේ වගේ trial version කියලා එකක් තියෙනවා මේක උඩ click කරගන්න ක්ලික් කරගෙන මම මේක පොඩ්ඩක් ලොක් කරගන්නවා ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වම් අත පැත්ත උඩ file view මේ වගේ action tool මේ වගේ තියෙනවා මේකේ tool කියන එකට ගිහිල්ලා යාළුවනේ ඔයාලට තියෙනවා මෙතන create bluetooth usb කියලා මේක දෙන්න ඊට පස්සේ මෙතන okay කරන්න ඊට පස්සේ ආයෙත් yes කරන්න එකේ ඔය කට්ටිය yes දෙන්න වීඩියෝ එකේ මේක රෙකෝඩ් වෙන්නේ නැහැ යාළුවනේ හරි ඊට පස්සේ ආයෙත් ඔයාලට කලින් වගේම තප්පර ගණක් ගියාට පස්සේ trial version කියලා එකක් තියෙනවා ඒක දෙන්න දුන්නාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ආයෙත් එනවා ආවට පස්සේ යාළුවනේ දැන් ඔයාලා ළඟ තියෙන්න ඕනේ 8GB pen එකක් නැත්නම් chip එකක් තියෙන්න ඕනේ ඊට අමතරව Windows 10 ISO file එක Windows 10 විතරක් නෙමෙයි යාළුවනේ Windows 7 6 මේ Windows 8 Windows 7 Vista මේ වගේ XP ඕන එක වගේ ISO ෆයිල් එකක් තියෙනවා මේ වැඩේ කරන්න පුළුවන් මම යාළුවනේ දැන් මගේ පෙන් එක මේකට මගේ PC එකට මම ගහලා පෙන්නන්න ඕගොල්ලොන්ට හරි යාළුවනේ මේ විදිහට මම පෙන් එක මගේ ලැප් එකට ගහගත්තා ලැප් එකට ගහුවාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට තමයි පෙන් එක පෙන්වන්නේ ඔයා මේ වැඩේ කරන්න කලින් ඔයාගේ පෙන් එක ෆෝමැට් කරගෙන ඉන්න
මම මේ විදිහට මයි පෙන් එක ෆෝමැට් කරගන්න. මතක තියාගන්න යාළුවනේ ඔය කට්ටිය මේක බූට් වෙන විදියට හැදුවට පස්සේ මේකට ඔයා සින්දු ෆොටෝස් මේ වගේ දේවල් දාන්න යන්න එපා. ඔයා පුළුවන් නම් මේකට වෙනම පෙන් එකක් තියාගන්න. ඒක ගොඩක් හොඳ. ඔයා ෆොටෝස් මියුසික් මොකක් හරි දාලා මේ පෙන් එක හදාගත්තට පස්සේ දැම්මට පස්සේ ෆොටෝස් අනම් මනම් දැම්මොත් සමහර විට ඔයාගේ වින්ඩෝස් එක අවුල් වෙන්න පුළුවන් ෆෝමැට් කරන්න යද්දී ඔයාගේ ලැප් එක හරි PC එක හරි. ඒක නිසා වෙන මොනවත් දාන්න එපා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් පෙන් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ යාළුවනේ. ඔයාලට මේක බූට් වෙලා ඉවරනාට පස්සේ වෙන විදිහකට පෙන්වන්නේ. අපි ඒක බලමු. ඔයාගේ පෙන් එක පෙන් දෙක තුනක් ගහලා තියෙනවා. ඔයාලට ඕන කරන පෙන් එක තෝරගන්න හරියට. මෙතන උඩ තියෙන ෆයිල් එක වගේ ක්ලික් කරාට පස්සේ ඔයාගේ ISO ෆයිල් එක තියෙන තැනට ගිහින් මෙතනින් ඕපන් කරන්න. එතකොට ඔයාගේ ISO ෆයිල් එක ඔටෝමේකට ඇඩ් වෙනවා. ඊට පස්සේ යාළුවනේ මෙතන මේ තියෙන සෙටින් මොනවත් ආයෙ වෙනස් කරන්න යන්න එපා. ඕගොල්ලෝ පහලින් තියෙනවා ස්ටාර්ට් බටන් එක. ඔය කට්ටියට පුළුවන් දැන් මේක ස්ටාර්ට් කරන්න. මේ වගේ එකක් આવොත් මේක yes කරන්න. ඔය කට්ටිය මොනවත් බය වෙන්න දෙයක් නැහැ. මේකට යාළුවනේ සාමාන්‍යයෙන් ඔයාගේ PC එකේ ස්පීඩ් එක ඔයාගේ පෙන් ඩ්‍රයිව් එකේ ස්පීඩ් එක බලන පානවා. සාමාන්‍ය පෙන් එකක් වගේ නම් පැය භාගයක් විනාඩි 20ක් වගේ යනවා. චිප් එකක් වගේ නම් සාමාන්‍ය විනාඩි 10න් 15න් වගේ චිප් එකකටත් මේක දාගන්න පුළුවන් ගැටලුවක් නැහැ. ඔයාගා පෙන් එකක් නැත්නම් චිප් එකට දාගන්න. අනිවාර්යයෙන් මේකට 8GB ක් ඕනේ. 4GB වගේ තිබ්බොත් වැඩේ කරගන්න බෑ යාළුවනේ. 4GB එකට වඩා වැඩි ප්‍රමාණයක් තමයි මේකට යන්නේ. ඉතින් මේකට ටික වෙලාවක් යන වෙලාවනේ මම වීඩියෝ එක ස්කිප් කරනවා. අපි මේකේ අවසාන කොටසට යමු. හොඳයි යාළුවනේ මම වීඩියෝ එක ටිකක් මේ විදිහට ස්කිප් කරගත්තා. මොකද නැත්නම් වීඩියෝ ගොඩක් දික් වෙන නිසා. දැන් මේ මගේ එකේ අන්තිම විනාඩි ගානකට ඇවිල්ලා තියෙන්නේ. මේ විදිහට යාළුවනේ ඕ කට්ටිය සම්පූර්ණ මේක යනකම් ඉන්නවා. වගේ PC එකේ ස්පීඩ් එක පෙන් ඩ්‍රයිව් එකේ ස්පීඩ් එක ගොඩක් බලපානවා මේකට යන වෙලාව. ඉතින් මගේ එකේ මයි පෙන් එක ස්ලෝ යාළුවනේ. සාමාන්‍යයෙන් මට පැය භාගයක් වගේ ගියා මේකට. තවත් පොඩි වෙලාවක් ඉන්න වෙනවා. අපි ඒ ටිකත් බලමු. මම කලින් කිව්වා වගේ යාළුවනේ මේකට වෙනම පෙන් එකක් ඔයගොල්ලෝ තියාගන්න. ෆොටෝස් වීඩියෝස් මේ වගේ දේවල් දාලා ඔයාගේ පෙන් එක දාන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය ඔයා ෆෝමැට් කරන්න යද්දී ගැටලු ඇති වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් තියෙද්දි යමුනොත් ඔයාගේ Windows එක අවුල් වෙනවා. ඒක නිසා පුළුවන් තරම් මේකට වෙනම පෙන් එකක් හෝ DVD එකක් තියාගන්න ඕගොල්ලෝ. හොඳයි යාළුවනේ දැන් ඊට පස්සේ මේක ගිහින් ඉවරුනාට පස්සේ ඔයාලට මේක සක්සස් කියලා එකක් එනවා. මේක යාළුවනේ ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ අපේ වැඩේ හරි. දැන් තියෙන්නේ මේක ක්ලෝස් කරලා දාන්න. මේකත් ඕන ඔය කට්ටිය ක්ලෝස් කරන්න. මේ software ගැනත් ඉස්සරහට වීඩියෝස් කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ පෙන් එක දැන් කලින් තිබ්බා වගේ නෙමෙයි ගොඩක් වෙනස් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තියෙනවා නම් ඔයාගේ පෙන් එක ඔයාගේ Windows ISO ෆයිල් එක නිවැරදිව ඔයාගේ පෙන් එකට bootable විදිහට මේ ඔයාගේ පෙන් එක දැන් හැදිලා තියෙන්නේ. ඉතින් ඔයාට දැන් පුළුවන් සාර්ථකව ඔයාගේ ලැප් එක නැත්නම් කම්පියුටර් එක ෆෝමැට් කරගන්න ඔයාගේ පෙන් එක භාවිතා කරලා. ඉතින් මෙන්න මේ විදිහට තියෙනවා නම් වැඩේ ගොඩ යාළුවනේ බය වෙන්න දෙයක් නැහැ. සාර්ථකව ඔයාට පුළුවන් ඔයාගේ PC එක ලැප් එක ෆෝමැට් කරන්න. ඔය විදිහට තමයි යාළුවනේ ඔයාගේ පෙන් එකකට බූට් කරගන්න තියෙන විදිහට බූට් වෙන විදිහට පෙන් එක හදාගන්නේ මේ software එක හරහා. ඔය කට්ටිය බය නැතුව Windows 10 download කරගන්න මම කලින් වීඩියෝ එක බලලා
Windows 7 Windows 8.1 මේ වගේ දේවල් ඩවුන්ලෝඩ් කරගන්න විදිය ගැන ඉස්සරහට වීඩියෝස් ගේන්න යාළුවනේ. Windows 10 ඩවුන්ලෝඩ් කරගන්න විදිය විතරයි දැනට ගෙනත් තියෙන්නේ මම. ඒ විදිහට ඩවුන්ලෝඩ් කරගෙන මේ විදිහට වාගේ පෙන් එක නැත්තම් chip එක හදාගන්න DVD එකට හදාගන්න විදියත් ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම්. ඔයාලට ඒකට MT එකක් ඕන වෙනවා. ඒ ගැන ඉස්සරහට අපි කතා කරමු. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. මොකක් හරි ගැටලුවක් තිබ්බොත් පහලින් කමෙන්ට් කරන්න පුළුවන් ඕන තරම් ඔය කට්ටියට. වීඩියෝ එක හොඳයි නම් තව කෙනෙක් දැනගන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. channel එක subscribe කරලා නැත්නම් යාළුවනේ subscribe කරලා bell එක all කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න. මේ වගේ ඔය කට්ටියට වැදගත් වෙන වීඩියෝස් බලන්න කැමති නම් එහෙනම් යාළුවනේ අපි අලුත් වීඩියෝ එකකින් ඊළඟට හමු වෙමු. ඔය කට්ටියට මොකක් හරි ගැටලුවක් තිබ්බොත් අනිවාර්යෙන් කියන්න යාළුවනේ උදව් කරන්න. ඔය කට්ටියට වැඩේ ගොඩ දාගන්න. ඔය කට්ටියට දැන් පුළුවන් යාළුවනේ බය නැතුව ඔය කට්ටියගේ කම්පියුටර් එක ෆෝමැට් කරන්න. ෆෝමැට් කරන වීඩියෝ එකකුත් ඕන නම් කියන්න මම ඔය කට්ටියට ගේන්න. ෆෝමැට් කරන වීඩියෝ එකක් ගේන්න නම් බලාපොරොත්තු වෙන්නේ නැහැ. බලමු එහෙමනොත් ඔය කට්ටියට උවමනාවක් තියෙනවා නම් කියන්න මං ගේන්න. එහෙනම් මේ වීඩියෝ එක මම අවසන් කරනවා. අපි